hello travelers, අද අපි අලුත් ඩ්‍රෝන් එකක් ගත්තා. Mavic Mini එකක් ගත්තේ. දැන් යන්නේ අපි මේක අන්බොක්ස් කරන්න. ඉතින් බලමු අපි මේක අන්බොක්ස් කරලා මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. ඉස්සෙල්ලාම මේකේ උඩ කවර් එක ගලවනවා. උඩින් තියෙන පොඩි නිකන් පිටකොලයක් වගේ එකක්. කොලේ අයින් කරාට පස්සේ පොඩි ටේප් මෙතන සීල් ටයිප් ටේප් එකක් තියෙනවා. මේකට අපි කපා ගන්නවා. මේ කොටස් දෙකක් විදිහට තියෙන්නේ. උඩ එකේ මේක දාන කේසින් එක. බොක්ස් එක හිස් ඉතරයි තියෙන්නේ මේකේ. ඉතින් අපි ඉස්සෙල්ලා මේක අරලා බලමු. කේසින් එක. මේක තමයි මේන්ලි ඩ්‍රෝන් එක. අපි බලමු ඉස්සෙල්ලාම කැලිටි ඔක්කොම ටික අරගෙන. ඊට පස්සේ තියෙනවා රිමෝට් එක. ඊට පස්සේ මේ charge කරනවා. තමතර මේ කැටලොග් එක. ඔව් කැටලොග් එක. මේක මම charging port එක cables මේක charging දෙනවා. කේබල් වගේ තියෙනවා. මම අපි බලමු පස්සේ. ඊට පස්සේ මේක තව පොඩි ස්ක්‍රූ ඩ්‍රයිවර් තියෙනවා. charging කේබල් දෙකක් තියෙනවා. තව පොඩි නට් වගේ තියෙනවා. ඒක එච්චරයි. පොඩි බොක්ස් එකක් තියෙනවා. ඒකේ තමයි වින්ග්ස් ටික තියෙන්නේ. පොඩි බොක්ස් එකේ වින්ග්ස් තියෙනවා සෙට් එක. අපි ගත්තේ Mavic Mini එකේ fly mode combo එක. ඒකයි මේ ගොඩක් කැලේ තියෙන. ඒ වගේ මේ බොක්ස් එකේ තියෙන ඒකයි. තව පොඩි ස්ටිකර් එකක් තියෙනවා. මේක තමයි බොක්ස් එක. අපි බලමු රිමෝට් එක. ඒකෙන් තියෙනවා හැබැයි අර විදිහට ඒක හරියට පැහැදිලි නෑ. කදයි. දැන් තමයි ෆෝන් එක ෆික්ස් කරන්නේ. ජොයිස්ටික් එකේ කැලේ ගන්න නැති අර වෙනම දීලා තිබුණා වගේ. ජොයිස්ටික් එකේ කැලේ යාව වගේ තමයි. ස්ක්‍රූ වගේ දීලා ඉන්නේ ජොයිස්ටික් එකේ කැලේ තියෙනවා.
මේක තමයි රිමෝට් එක. ඊට පස්සේ අපි බලමු charging port එක. මේක එකපාර 3ක් charge කරගන්න ඕන බැටරි. මේක යාලගේ logo එක ගහලා තියෙනවා. ඒ ටික තමයි තියෙන්නේ ඒකේ. ඊට පස්සේ බලමු මේ තා පොඩි box වගේ තිබ්බා ඒ ටික මොනවද තියෙන්නේ. මේකේ තියෙන ඇඩැප්ටර් එක. ඒක ඇඩැප්ටර් එක තියෙනවා. ඉච්චරයි. මේ පොඩි එකේ කැටලොග් එකයි ඒ විස්තර ටික තියෙනවා. පොඩි බොක්ස් එකේ කැටලොග් එකයි පොඩි කාඩ් එකක් තියෙනවා. ඒකේ තියෙනවා විස්තර ටික ඔක්කොම පොඩි තියෙනවා. පොඩි කියලා පොඩි කැටලොග් ගොඩාක් තියෙන එක භාෂාවල. ඒක පොතකුත් තියෙනවා. ඒ ටික තමයි මේකේ තියෙන්නේ. ඒක මේ මාක් කරලා තියෙන්නේ. කැටලොග් වල මෙතන පොඩි ලෝගෝ එකක් ගහලා තියෙනවා. charging වල මෙතන පොඩි එකක් තියෙනවා. එතන බැටරි. ඒ ගාලා තියෙන බැටරි කියලා. Fly More combo එකට බැටරි කැලි 3ක් එනවා. 1යි 2යි 3යි. මේකේ තමයි බැටරි වල තමයි මේ ටික තියෙන්නේ. මේකට දාන්න. ඊට පස්සේ මෙන්න මේ බොක්ස් එක. මේක මොනවද දන්නේ නැහැ කරලා. මේක තමයි කවර් එක. ගාඩ් එක. මේක තියෙන්නේ කටු අදින්න නැති වෙන්න මේ ගාඩ් එකක් වගේ තත් රින්ග්ස් වලට. මේ ප්ලාස්ටික් එකක් තියෙනවා. හයියක් නෑ. මේ අනිත් කැල්ල එකක් තියෙනවා දෙපැත්තේ තියෙනවා. ඒකට ඊට පස්සේ බලමු ඩ්‍රෝන් එකේ කැලිටි ස්ටික් ගලවලා. මේ පොඩි ස්ටිකර්ස් වගේ තියෙනවා. ඒ තටු කියන්නේ හයිය නෑ එච්චර කියන්නේ. එක්කම් පේනවා ඇති. එතනට තමයි බැටරිය දාන්නේ. පිටිපස්සට. එතන බැටරිය දානවා. එතන charging port එක තියෙනවා. එතන තියෙනවා chip එක SD card එක ගන්න. මේක පහළට දිගාරින්න. මේක තමයි Mavic Mini drone එක. ඒක මගේ අතේ සයිස් එක වගේ ඇති. ඒ කියන්නේ පොඩි සයිස් එක. මෙතන තියෙනවා ඩ්‍රෝන් එකේ කැම් එක. ඒක ගලවන්න පුළුවන් කියලා තිබ්බා. මෙන්න මේක තමයි ගිම්බල් එකත් එක්ක කැම් එක එන්නේ. තව බැටරි දාලා බලන්න ඕනේ. මේක නිකන් වයිට් වගේ පෙවුනට ඇෂ් වගේ එක පොඩි ඇෂ් ගතියක් තියෙන්නේ මේ වගේ කවර් එක. ප්ලාස්ටික් කවර් එකක් තියෙන්නේ. එච්චරයි. බැටරි ටිකයි එතන වින්ග්ස් තියෙනවා. ප්‍රයිස් 2යි 3ක් තියෙනවා.
සෙට් 3ක් තියෙනවා. එච්චරයි දැනට තියෙන්නේ එච්චරයි අන්බොක්ස් කරාම මෙන්න මේ තමයි ඩ්‍රෝන් එක බලන්න පුළුවන්. ඉතින් මම ඊළඟ වීඩියෝ එකේ මේක කන්ට්‍රෝල් කරන විදිහ කියලා දෙන්නම්. ඒ වගේම මගේ ෆස්ට් ටයිම් මම ඩ්‍රෝන් එක කන්ට්‍රෝල් කරන්නේ. ඒ වගේම මේවා පාවිච්චි කරලා නැහැ මේ තාම. ඉතින් බැලුවේ ඔයාලා මේ මම ගත්ත අලුත්ම Dji Mavic Mini drone එක unbox කරන වීඩියෝ එක. මම මේක ගත්තේ 1,13,000කට ඒක රිසිට් එක. 1,13,000කට ගත්තේ රේට් එක ගන්නේ ඒ වගේ තමයි. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අපේ YouTube channel එක Go Brothers XL වීඩියෝ එක like එකක් දාන්න. drone එක ගන්න කැමති කට්ටියට දකින්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙමු මේක කොහොමද ඔපරේට් කරන්නේ මේකේ කොහොමද drone එකේ තියෙන facilities මොනවද ඒ ටික බලමු. ඉතින් thank you වීඩියෝ එක බලුවට අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.